LSC හෂා බ්‍රෝ YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ ඔයාගේ YouTube channel එකේ කොහොමද settings ටික හරියට හදාගන්නේ. settings කිව්වට මේකෙදි ඔයාලට ගොඩක් වැදගත් වෙන ටිප් දෙකක් මම කියලා දෙනවා. ඒ තමයි ඔයාගේ හරියට ඔයාලට ගැලපෙන කැටගරිය තෝරගන්නේ කොහොමද? ඒ වගේම තමයි channel එකට අදාළ tags ටික කොහොමද තෝරගන්නේ. ඊට අමතරව settings වල තියෙන අනිත් අමතර කාරණා ටික මම ඔයාලට එකින් එක වෙන වෙනම පැහැදිලි කරලා දෙනවා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. චුට්ටක්වත් ස්කිප් කරන්න එපා. හරි අපි වීඩියෝ එකට සෙට් වෙමු. ඉතින් යාළුවනේ මේ විදිහට ඔයාගේ channel එකේ dashboard එකට ඔයත් එන්න ඒ ආපුවාම ඔයාට මෙතන channel settings කියලා option එකක් තියෙනවා. ඒ option එක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම ඔයාට මෙන්න මේ වගේ settings dashboard එක එනවා. ඉතින් මම ඔයාට tips දෙකක් කියලා දෙන්නවා කිව්වා. මම මේක කරගෙන යන අතරතුරේදී ඔයාට මේ tips දෙක පෙන්නන්නම්. මොකද මෙතන මුලින් ඉඳලා මේකේ පළවෙනි එකේ ඉඳලා ඔයාට කියලා දුන්නොත් ඔයාටත් මේ විදිහටම channel එක හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේකේ පළවෙනියටම තියෙන්නේ ඔයාගේ currency එක. ඒක ඉස්සර නම් දුන්නේ නැති වුණාට දැන් ශ්‍රී ලංකාවට AdSense එක approve වෙනවා. ඒකින්ද ඔයා මෙතන ශ්‍රී ලංකා කියලා මේකත් මේ ඊතලයේ තෝරලා මෙතනට ශ්‍රී ලංකා කියලා ඔයාගේ එක දාගන්න. මෙන්න මේ විදිහට එනවා. ඒ ආපුවම ඔයා ශ්‍රී ලංකා කියලා ඔයාගේ country එකයි ඒ ගාන ඒක දාගන්න. ඊට පස්සේ මෙතන දෙවෙනියට තියෙනවා channel කියලා option එකක් තියෙනවා. ඒක උඩ ඔයාට click කරපුවාම ඔයාට මෙතනත් country එක අහනවා. country එක ඔයා මේ ඊතලයේ උඩ click කරලා ශ්‍රී ලංකා කියලා දෙන්න. මොකද ඔයා ශ්‍රී ලංකාවට ඔයා ටාගට් කරලා ශ්‍රී ලංකා ඔඩියන්ස් එකක් ටාගට් කරලා ඔයා කරනවා නම් එහෙම කරන්න. නැත්නම් ඔයා USA වගේ රටක් ටාගට් කරනවා නම් එහෙම කරන්න. ඔයා ඒ ටාගට් කරන රට අනුව මෙතන ඔයාගේ country එක හදාගන්න. එතකොට ඔයාට ලේසි. මේ ගොඩක් දුරට මේක ශ්‍රී ලංකාවම දාන්න. මොකද ඔයා ශ්‍රී ලංකාවෙන් ඉඳන් කරන හින්දා ඒක හොඳයි. පිටරට ඔඩියන්ස් එකක් ටාගට් කරත්. මොකද ඔයාට ඔඩියන්ස් එක ටාගට් කරන්න මේ හොඳ ඔප්ෂන් එකක් තියෙනවා. ඒක තමයි මේ keywords. මම ඔයාට කියලා දෙනවා කිව්ව tips දෙකකින් එකක් තමයි මේ keywords කියන එක. මේ keywords ඔයා දාන content වලට අනුව මෙතනට දාගන්න. මම මේ විදිහේ keywords ටිකක් දාගෙන තියෙනවා. ඉතින් මට ගැලපෙනවා කියලා හිතන ටිකක් මම දාලා තියෙනවා. ඉතින් ඔයත් මේක check කරගන්න. ඔයාගේ content දාපුවාම ඔයාගේ මොන content වලටද කට්ටිය ඔයාගේ channel එකට ඇදෙන්නේ. ඒ ඔස්සේ ඔයා වීඩියෝ කරන්න. ඒ කියන්නේ දැන් හිතන්නකෝ ඔයා unbox ගැන වීඩියෝ එකක් කරනවා. unbox ගැන වීඩියෝ එකක් කරනවා. ඊට පස්සේ ආය හිතන්නවා මොකක් හරි වෙන දෙයක් කරනවා. unbox ගැන කරනවා. එහෙම නැත්නම් YouTube ගැන කරනවා. එතකොට ඔයාගේ YouTube කියන content එකට වඩා unbox content එකට කට්ටිය ඇදෙනවා වගේ තේරෙනවා නම් ඔයා unbox පැත්තෙන් යන්න. අන්න ඒ වගේ ඉතින් ඔයාට මම කියන දේ තේරෙනවා ඇති. ඔයා අන්න ඒ විදිහට ක්‍රමවේදය හදාගන්න. මෙතනට tags දාගන්න පුළුවන්. මෙතන මේ type කරලා enter කරන්න. එතකොට tag එක active වෙනවා. ඒ කියන්නේ මේ විදිහට වැටෙනවා. ඉතින් මේක තමයි පළවෙනි tips එක. මොකද මේක හරියට හදාගත්තොත් ඔයාට ඒ කියන්නේ ඕන audience එකට tag ගාලා ඔයාගේ වීඩියෝ ටික YouTube එකෙන් focus කරලා දෙනවා. ඒක තමයි මෙතන තියෙන මේ පළවෙනි tips එකේ තියෙන වාසිය. ඊට පස්සේ මේ basic වල තියෙන්නේ ඕකයි. ඔය දෙක තමයි තියෙන්නේ. ඊට පස්සේ advanced settings වලට ගියපුවාම advanced settings වලට මෙතන ඔයා හදාගන්න ඔයාගේ වීඩියෝ පොඩි අයට බලන්න පුළුවන්ද පොඩි අයට බලන්න බැයිද කියන එකත් එක්ක මෙතන හදාගන්න. මගේ වුණා මෙතන මෙන්න මේක තමයි මම select කරලා තියෙන්නේ. ඊට අමතරව මේ ටික්ස් මොනවද දාන්න එපා. මෙන්න මේ ටික් එක මම හිතන්නේ ඔටෝමැටික් ඔයාලගෙත් වැටිලා ඇති. ඉතින් ඒ ටික මේ විදිහටම මගේ එකකින් බලාගෙන මේ විදිහටම හදාගන්න ඒ settings ටික හරි. ඊට පස්සේ මෙන්න මෙතන option එකක් තියෙනවා. එතනදී මෙන්න මේ එයාලා ඉල්ලන verification 3 ඔයා සම්පූර්ණ කරන්න. එතකොට තමයි ඔයාට වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ ටික ඔයා මේ settings ටිකත් හදාගන්න. ඊට පස්සේ upload defaulted කියලා option එකක් තියෙනවා. ඒකට ආපුවාම මෙතන ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක
ඔයා දාන වීඩියෝ වලට අදාළ ටයිටල් එක දාලා ඩිස්ක්‍රිප්ෂන් එක දාලා ඒක ප්‍රයිවට් ඕන නම් ප්‍රයිවට් තියන්න නැත්නම් පබ්ලිෂ් ඕන නම් එහෙම තියාගෙන ඊට පස්සේ ටැක්ස් ටික දාලා මෙතන ඔයාට මේක හදා ගන්න පුළුවන්. එතකොට ඔයාට තියෙන වාසිය තමයි ඔයා කන්ටෙන්ට් එකක් අප්ලෝඩ් කරනකොට මේ ටික ඔටෝමැටික්ම ඔයාගේ අර කන්ටෙන්ට් අප්ලෝඩ් කරන ෆෝමැට් එකට වැටෙනවා. ඒක තමයි මෙතන තියෙන වාසිය මේකෙන් ගන්න පුළුවන් වාසිය. ඊට පස්සේ මම දාලත් නෑ තාම. ඊට පස්සේ ඇඩ්වාන්ස් සෙටින්ස් වලට ගියපුවාම මේක තමයි ඊළඟට ඔයාට මම කිව්වා අනිත් ටිප්ස් එක වැදගත්ම අනිත් ටිප්ස් එක මේක තමයි. මොකද මෙතන ලයිසන් වර්ගය මේ එයාලා තෝරලා දීලාම තියෙනවා. මම හිතන්නේ ස්ටෑන්ඩඩ් YouTube ලයිසන් කියන එක මගේ නම් තිබ්බේ. එහෙමම තියන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් කැටගරිය තෝරන්න පුළුවන්. ඊට පස්සේ ලැන්ග්වේජ් එක තෝරන්න. ඊට පස්සේ මේ ටයිටල් එක ඔයාගේ ඉංග්‍රීසියෙන්ද සිංහලෙන්ද කියන එක තෝරගන්න. ඊට පස්සේ මෙන්න මෙතන කමෙන්ට් කියන එකේ මෙන්න මේ උඩ එකටම ටික් එක දාගන්න. allow all comment කියන එකට දාගන්න. ඊට පස්සේ මෙතන ටික් එක වැටලා නැත්තම් මෙතනටත් ඔයා ටික් එක දාගන්න. ඊට අමතරව ඔයාට මේ වැදගත්ම දෙයක් තමයි මේ කැටගරි එක. කැටගරි එක ගත්තාම ඔයා කරන දේ ඔයා මියුසික් channel එකක් කරනවා නම් මෙන්න මෙතන මියුසික් කියලා තියෙනවා. ඒ වගේම තමයි ගේමින් channel එකක් කරනවා නම් ගේමින් කියලා තියෙනවා. ෆිල්ම් වගේ ඇනිමේෂන් මොනවා හරි දෙයක් කරනවා නම් එතන තියෙනවා. එන්ටර්ටේන්මන්ට් පැත්තේ මොනවා හරි දෙන එතන තියෙනවා. එඩියුකේෂන්, කොමඩි, වෙහිකල්, වාහන ගැන, සත්තු ගැන, people's blog ඒ කියන්නේ traveling වගේ දේවල්. ඉතින් ඊට පස්සේ news ඒ වගේ දේවල් මෙතනින් හරියටම ඔයාට ගැලපෙන කැටගරි එක තෝරන්න. වැදගත්ම දේ මේ කැටගරි එක ඔයා හරියටම තෝරන්න ඕන. මොකද මේකෙන් තමයි ඔයාගේ ඔඩියන්ස් එක ගොඩක් ඔයාට අර මැග්නට් එකක් තිබ්බොත් මැග්නට් එකට ඇදලා ගන්නෙ යකඩ. අන්න ඒ වගේ ඔයාගේ ඔඩියන්ස් එක මේකට ඇදලා ගන්නවා. ඇදලා ගැනීමේ හැකියාව තියෙන්නේ මෙන්න මේ මොකද්ද මේ කැටගරි එකත් එක්ක තමයි මේ ඇදලා ගැනීමේ හැකියාව තියෙන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ මම ගිහිල්ලා YouTube එකේ මම හොයන්නේ මියුසික් ගැන නම් ඒ කියන්නේ මට ටෙක් වල වීඩියෝ ආවට වැඩක් නැහැනේ. මට ඉන්ට්‍රස්ට් එකක් නැහැ. මොකද මම සින්දු ගැන හොයන්නේ. ඒ වගේම තමයි මම ගේමින් ගැන හොයනවා නම් මට ටෙක් ගැන මේ වීඩියෝ එකක් ආවට වැඩක් නැහැ. මොකද මම ඒකට කැමති නැහැ. අන්න ඒ වගේ මම ටෙක් ගැන හොයන කෙනෙක් නම් මම මියුසික් වලට ගේමින් වලට කැමති නැහැ. ඉතින් අන්න ඒ විදිහට මේකේ තියෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයාට ලොකු වාසියක් මේ subscribe view count එක ඔයාගේ engagement එක ඒ වගේ click rate එක වැඩි කරගන්න හොඳම point එක. ඒ කියන්නේ number 1 හොඳම point එක තමයි මේ category කියන එක. මේක අනිවාර්යයෙන්ම හදාගන්න. ඉතින් ඒක තමයි දෙවෙනි point එක. ඊට අමතරව මම අනිත් දේවලුත් ඔයාට සරලව පෙන්නන්නම්. ඉතින් permission කියලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාට permission දෙන්න පුළුවන් branded account එකක් විදිහට. මම ඔයාට ඊළඟ වීඩියෝ එකකින් මේ branded account එකක් හදාගන්න කියලා දෙන්නම්. branded account එකක් කියලා කියන්නේ ඔයාගේ දැන් තියෙන email එක. දැන් තියෙන email එක ඔයාට publish නම් හැමෝම දන්නවා වගේ නම් ඔයාට රහස් විදිහට ඊමේල් එකක් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ කවුරුත් නොදන්න ඔයා විතරක් දන්න ඊමේල් එකක් තියාගෙන ඒකට මේ channel එක link කරන්න පුළුවන්. ඊට පස්සේ තව ඊමේල් දෙක තුනකට ඔයාට permission දීමේ හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ permission දෙනවා කියලා කියන්නේ යාළුවනේ දැන් හිතන්න ඔයාගේ channel එකේ ඔයා තමයි ඕන. තව දෙන්නෙක් ඉන්නවා ඔයාගේ edit කරන්න, වීඩියෝ අප්ලෝඩ් කරන්න. ඒ වගේ අයට permission දීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ brand account එක. මම මේ brand account එක කරන වෙලාවට ඔයාලට මේක සම්පූර්ණව හොඳට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම මේ සරල දෙයක් තමයි ඔයාලට දැන් කිව්වේ. ඊට පස්සේ community කියන්නේ මෙතනත් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් අර ඔයාලට කරදරයක් වෙන කට්ටිය කරදරයක් වෙන අයව බ්ලොක් කිරීමේ හැකියාවක් වගේ දේවල් මෙතන තියෙනවා. ඉතින් ඒ ගැන ඒක ගොඩාක් අපේ channel එක පවත්වාගෙන යන්න ගොඩාක්ම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මොකක් හරි නොදන්න දෙයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාලා තියන්න. මම ඒකට ඔයාට reply එකක් දාන්නම්. ඉතින් මේ මෙතන මේ ටික් එක මේ විදිහට දාගන්න, මෙතන ටික් එකත් මේ විදිහට දාගන්න. ඊට පස්සේ agreement කියන එක ගත්තාම තාම agreement එකක් මට ඇවිල්ලා නැහැ. ඒකින්ද ඒකේ ලොකු දෙයක් නැහැ. ඉතින් මම මේ කියලා දුන්න එක මම හිතනවා ඔයාලට ගොඩාක් තේරෙන්නේ නැති. අනිවාර්යයෙන්ම
අපේ channel එකත් subscribe කරන්න, ළඟම තියෙන bell icon එකත් click කරන්න, මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, comment එකක් දාන්න. එහෙනම් අපි ඊළඟට තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ඔයාලට සුබ දවසක්.